එක්ක දවස් ගාණක් මෙහෙම රස්තියාදු වෙනවා මුන් මේ කරන බලු වැඩ හින්දා. මේ ළමයාත් එක්ක බස් වල එනවා දවස ගානේ අද දෙන්නම් හෙට දෙන්නම් කියලා දෙන්නේ නෑ මුන් මේ රුපියල් 4,00,000ක් දෙන්න තියෙන එකට 80,000ක් දාලා මේ 80,000ක් යනකොට දුන්නා. ඊට පස්සේ මුන් මේ මාසයයි දවස් 10කට පස්සේ ඊයේ දාලා තිබුණා මේ 50,000 50,000 දාලා මුන් දැන් කියන්නේ මේ ඔක්කොම දාලා වගේ මේ ලොකු ටෝක් දෙනවා. නම්බර් බ්ලොක් කරනවා. කෝල් කරාම නම්බරේ බ්ලොක් කරනවා. මේ කිසිම දෙයකට උත්තරයක් දෙන්නේ නෑ. මුන් මේ අහිංසක මිනිස්සුන්ගේ සල්ලි අරගෙන මේ ජෝගි දානවා. දෙන්නේ නෑ සල්ලි. එන්න. දැන් මොකද්ද කියන්නේ ඔයාලා අදත් සල්ලි දෙන්නේ නැද්ද? පොඩි කාලයක් නෙමෙයි නේද? මේ මුන් ඔක්කොම එකයි. මුන් තමයි ඔය ඔක්කොම කරන්නේ. කතා කරාම මේ නම්බර්ස් බ්ලොක් කරනවා. අහිංසක මිනිස්සුන්ගේ සල්ලි ටික ගන්නවා මේ. ලක්ෂ ගණන් අරගෙන කකා බිබී ඒසී වලට වෙලා ඉන්නවා. මේ පාරකින් දැක්කොත් ගල් ගහන්න ඕනේ. එන්න දෙයක් නෑ. ඔයා සල්ලි ටික දෙන්න. දන්න මිනිහෙකුට ආයේ යන්න දෙන්නේ නෑ ඉතින්. තඩි බොරුනේ කරන්නේ. දන්න මිනිහෙකුට යන්න දෙන්නේ නෑ. යන්න එපා කවුරු. අහන්නකෝ. ඔව් අහන්න දෙයක් නෑ. දාලා තිබ්බ නේද ඊයේ? ඒ රුපියල් 50,000 නේ. ඔව් ඉතුරු සල්ලි දාලා දෙනකම් පොඩ්ඩක්. එහෙම නෑ. ඔයාලා කිව්වේ නෑනේ එහෙම කතාවක්. එහෙනම් ඔයා පොඩ වාඩි වෙලා මනුස්සයෙක් විදියට හැසිරෙන්න. මනුස්සයෙක් විදියට හැසිරෙන්න තිබුණා. ඔයාලා මනුස්ස මේකෙන් තුන් පාරක් ගියේ කෙනෙක්. ආ මේ මනුස්සයා හරි, හරි. ආපහු යන්නයි ආවේ. ඒක නිසා ඔයා පොඩ්ඩක් ඇයි ඒ? එහෙම කතා කරන්න එපා. ආ. මොකද මමත් තුන් පාරක්. හරි ඔයා ගියේ එක හරි අපිට වෙච්ච වැඩි අපි කියන්නේ. ඔයා ඉතින් ඉන්නකෝ. මේ අහන්නකෝ. අහන්න දෙයක් නෑ. මනුස්සකමින් වාඩි වෙලා ඉන්නවා නම් වාඩි වෙලා ඉන්න. නැත්තම් ඔයා ඔහොම ඉඳලා යන්න. එච්චරයි. පැහැදිලිද? ආ හරි හරි. කතා කරන විදිහ කතා කරලා. ඔයා හරි. වීඩියෝ එක තියාගෙන ඉන්න. හරි හරි මං කරන්නේ. ඔයාලා ඉතින් මේ සල්ලි මනුස්සයෙක් ඔයා තියාගෙන ඉන්න ඕන. ඉතින් මං වැඩේ ඔයා පාඩුවේ කටවහන් ඉන්න ඕන. වාඩි වෙලා ඉන්න. ආ හරි. එහෙම දැන් ඉතින් ඔයාලා කිව්වේ එක දවස් සතියෙන් දෙනවා කියලානේ. මනුස්සයෝ දෙනකන් ඉන්න ඕනේ. දෙනකන් ඉන්න ඕනේ. එහෙම කතාවක් කිව්වේ නෑනේ. අපි ඔයාලත් එක්ක පැහැදිලිව කතා කරගත්තානේ හැමදේම. විදේශ යන්න පොලිසියට යන්න ඒක කරගන්න. ආ එහෙමද දැන් ඔයාලා කියන්නේ? ආ හරි. සල්ලි එතකොට සල්ලි එහෙම කරගන්න එච්චර. ආ හරි. Thank you එහෙනම් ඈ. හරි, හරි. හරි. ඔයා ඔයා තුන් පාරක් ගියාද? ආ හරි. හරි යන්න දැන්. ආ යනවා යන්න නෑ මං මෙතන ඉන්නවා. මෙතන ඉන්නවා. එක්කෙනෙකුටවත් එන්න දෙන්නේ නෑ. ආ එන්න දැන්. ඈ? ඒක බලා ගන්නවා. ඇයි මොනවා කරන්නේ? පොලිසියට කතා කරන්න මටත් ඕනේ පොලිසියට ගෙන්න. නීති මාර්ග තියෙනවා. මටත් ඕනේ පොලිසියෙන් ගෙන්න ගන්න තමයි. පොලිසියට යනවා එච්චර. හරි ඉතින් ඔයා ගෙන්නන්නකෝ පොලිසියෙන්. ආ, පොලිසියෙන්. ආ ඔයා ගෙන්නන්න පොලිසියෙන්. හරි. හරි මං මෙතන ඉඳලා ඉන්නවා එක්කෙනෙකුටවත් එන්න දෙන්නේ නෑ. පාඩුවේ ඉන්නවා. ආ, ඈ? කරන එක කරනවා එච්චරයි. කරනවා තමා. කරනවා තමා. මොකද්ද? මොකද්ද කියන්නේ? සයිස් එක නම් ඔය බොරුවට දාන්න එපා. සයිස් එක ඔයත් බොරුවට දාන්න එපා. හොර වැඩ කරලා අහිංසක මිනිස්සුන්ගේ සල්ලි අරගෙන. මිනිස්සුયો ගෙදර වයිෆ් එක හොඳයි නම් එහෙන් කමිෂන් එක අරන් දෙන. ඉතින් ඒක යන්න කලින් කිව්වේ එහෙමද? ගෙදර හොඳයිද? ඒ කතන්දරේ ඉතින් හොඳ නැත්තම් කියනවනේ ඔයාලට කතා කරලා. ඉතින් දැන් ගෙදර හොඳයි? ගෙදර හොඳ කතාවක් නෙමෙයිනේ කියන්නේ. ගෙදර හොඳයිද නැද්ද දැන්? ගෙදර හොඳයි. ආ හොඳයි නම් ඉතුරු වෙන ටික කරලා දෙනකන් ඉන්න ඕනේ. එහෙම ඉන්න බෑ ඔයාලා. ඔයාලා කිව්වේ කොහොමද? සතියෙන් දෙනවා කිව්වනේ. අපි පැහැදිලිව ඔයාලන් ඇහැව්වනේ. පොඩ්ඩක් ඉන්න ඕන. එහෙම පොඩ්ඩවල් ඉන්න. එහෙනම් එච්චරයි. ආ. ඉන්න බැහැ නම් මෙතන වාඩි වෙලා ඉන්නවා. මට ප්‍රශ්නයක් නෑ. ඉන්නම් එළියෙන් කොහොමත් ඉන්නවා. ගෙදර හොඳයි දැන් මොකද්ද මේ ප්‍රශ්නේ කියන්නකෝ? කමිෂන් එක එහෙම තාම වැටිලා නෑ. ඔව්. ඉතින් ඔයා කිව්වේ සතියෙන් දෙනවා කියලානේ. මේ මනුස්ස මොලයක් නෑනේ. ඔව් මොලයක් නෑ මොලයක් නෑ. මේ චෙක් එක දුන්නාම ඒ චෙක් එකට චෙක් එක දාලා ඇකවුන්ට් මනුස්සකමට පොඩි මනුස්සකමට රුපියල් 50,000 දාලා එහෙම මනුස්සකමට ඕනේ නෑ. මනුස්සකමක් තියෙන්න ඕනේ නෑ. මනුස්සකමක් තියෙන්න ඕනේ නෑ. මනුස්සකමක් තියෙන්න ඕනේ නෑ. මොකද සල්ලි ටික දැම්ම නම් ඉවර. නීතියට යනවා. එච්චරයි. මේ නම් නීතියට ගිහින් බලා ගන්න. ආ හරි බලාගමු බලාගමු. නීතියට යනවා. ආ බලාගමු. ආ, නීතියෙන් ආ අදින් පස්සේ බලමුකෝ දෙව්ලිය කරන හැටි. ඈ ඈ ආ හරි ඈ එහෙනම් හරි බලමු. හරි මොකද්ද කරන්න කියලා. ඈ මේ වීඩියෝ එක මෙහෙම්ම පොලිසියට ගෙනින් දෙනවා. හරි මං මෙතන ඉඳලා වැඩේ කරන්න. ඔයා වැරදි නෑ. යනවා තමා. නීතියකින් යනවා. එච්චරයි කියන්නේ. එච්චරයි කියන්නේ දැන් සල්ලි ටික දැන් හොරුනේ කවුසලා ඔය. තඩි හොරුනේ. හොරු නම් නීතියට යනවා. අපි තමයි කියන්නේ හොරු කියලා. ඔයා කවුද මේ? ඔයත් එක්ක කවුද කතා කරේ? ඔයත් එක්ක කවුද කතා ඔයා කවුද කියන්නේ මේ කවුද මේ? මේ කවුද මේ? ආ, නීතියට යන්න. ඔයා මගේ ප්‍රශ්නෙට අදාළද ඔයා නෑනේ. පාඩු ඉන්න. නීතියකට යන්න. නීතියකට යන්න මං පොලිසියට දෙන්නම්. හොර වැඩ මිනිස්සුන්ගේ සල්ලි අරගෙන කාලා බීලා සක්කිලි හෙන ගහන ඔය අපිට. සල්ලි ගත්තද? නැත්තම් දැන් ලක්ෂ 4 කෝ දෙනවා කිව්වා. තමුසෙන් මං සල්ලි ගත්තා. ඉතින් ඔය තමුසේට හම්බෙච්ච සල්ලි ඒ දෙන්න අපේ සල්ලි නේ. කොහෙද? දැන් කමිෂන් එක එතකොට තමුසේ අතින් දෙනවා. අපේ වයිෆ් රට ගියාම තමුසේ අතින් දෙනවා අර. තේරුම් අරන් මනුස්ස තේරුම් ගන්න ඔය තමුසේ හොර වැඩ කරලා. පාඩුවේ යනවා. සක්කිලි වැඩ කරලා. පොලිසියට යනවා. කරනවා තමා. පුළුවන් දේ කරලා පෙන්නන්න. පලයන් එහෙනම්. අනේ පල ගෝතයා යන්න. උඹ හිතන් ඇති අබ්බ ගොබ්බ පොළොන්නරුවේ මැද වච්චිය කියලා අපි. බලපන් උඹ. ආ උඹට වලහන් එන උඹටත් වෙන දේ. ගෝත බල්ලා. මේ ඉන්න අනිත් ස්ටාෆ් එක කාලා කන්නේ සෙට් එක ෆෝන් බ්ලොක් කරනවා, නම්බර්ස් බ්ලොක් කරනවා, මූණු හංග ගන්නවා දැන් මේ මුන්ව පාරකෙත් දැක්කොත් ගල් ගහන්න ඕන මුන්ට. සක්කිලි අමු සක්කිලි මේ.. දැන් මේ උඹලා බොරු නැත්තම් හොරු නැත්තම් උඹලා මූණ කියන්නකෝ. එක එක් හරි. තඩි සක්කිලි පාරකදී හම්බෙල්ලකෝ උඹලා..